හිරුණිකා යුගදිදිය නිමා කරයි. හිරුණිකා ප්‍රේමචන්ද්‍ර මහත්මිය සහ හිරාන් යතෝවිට මහත්මයා අතර වසර 10ක විවාහය අවසන් කරමින් දෙදෙනා ස්වාධීනව ජීවත් වීමට තීරණය කර ඇති අතර ඒ සම්බන්ධව ඔවුන් දෙදෙනාම සිය මුහුණු පොතේ මෙම සටහන තබා තිබුණා. ඔවුන් දෙදෙනා 2015 වසරේ විවාහ වී සාර්ථක පවුල් ජීවිතයක් ගත කළ අතර ඔවුන්ට දරුවන් දෙදෙනෙකු සිටිනවා. හිරුණිකා ප්‍රේමචන්ද්‍ර මහත්මිය මධ්‍යම රාත්‍රී මුහුණු පොතේ තබා තිබූ සටහන මෙසේය. අපි ගොඩක් කල්පනා කළා. කරලා හිරාන් සහ මම අපේ විවාහයෙන් වෙන්වීමට තීරණය කළා. මේ තීරණය ගත්තේ අන්‍යෝන්‍ය ගෞරවයෙන් සහ හොඳ අවබෝධයෙන්. අපි අවුරුදු 10කට ආසන්න කාලයක් එකට ගත කරා. අපි එක්ව අපගේ සිහින ජීවිතය නිර්මාණය කරගත්තා. එකිනෙකා වශයෙන් අපිට අත්විඳීමට ලැබුණු ආදරය සැබවින්ම ස්තුතියි. අපි විවාහ වුණාට පස්සේ අපි කවදාවත් පොරොන්දු වුණේ නැහැ. මොකද ජීවිතය අනපේක්ෂිත ලෙස හැසිරවිය හැකි බවට අපිට වැටහුණා. නමුත් අපි ඒ වෙනුවෙන් අපේ උපරිමය කැප වුණා. අපි අපේ පාරෙන් වෙනත් හරස් මාර්ගයකට පිවිසුණා. එය සැහැල්ලුවෙන් ගත් තීරණයක් නෙමෙයි. අපි මාස ගණනක් කල්පනා කළ නමුත් අවසානයේ එකිනෙකාට ස්වාධීන වීමට තීරණය කළා. අපි බෙදාගත් කාලය සඳහා අපි වෙනුවෙන් ස්තුති වෙනවා. අපි එකිනෙකාට හොඳම දේ පමණක් ප්‍රාර්ථනා කරගන්නවා. ඔබේ කරුණාව, ආදරය සහ අපගේ ගමනේ කොටස්කරුවෙකු වීම ගැන ස්තුතියි. හිරුණිකා සහ හිරාන්.